अभी रिव्यू कराने एक्वा स्लैश के वेदास दहनमे तीरगत चित्रपटे गए चित्रपट आरंभ अपने पेन्न सीनी सह ब्रैड कियन कांताव सह पेरमी बुद्धलाव कथा अद्यनकरण अभी तेरन मेदेन उद्यान जीवित रक्षक भव इध मेदेन सेवा मुरे अवसर गिदर अंदनम नहे परीश्रे बटे इकट कल कर्मी नीनवा वेलीव कलीन बिहिया कथिन कथकनी मेलव अमानुष कल गातने इक कल पशे वैली हिल्स के हाई स्कूल एके उपाधि प्रधानोत्सव पवर्तन सूदा कलती मे चल उद्यान एतर मे अदास इदिरीपत्कराने वैली हिल्स उद्यान आदि शिष्य आवकन एलिस् शिष्याव इध मेतन उपाधि भागा नीन पीरस लभन उपाधि पमना नवेदन तुनक कल चल उद्यान रही सिटी विहिनीम जल स्लाइड्स वगे जल क्रीडावल निरतवेन मेघोला पुलवांक लभन दमय कथावे प्रधान चारीवन जोश्व हंधुना दिने चैत सह स्लीम की तमन की आलू दिना जोश द प्लेट्स की नमें पास संगीत खंडा पोतवा जल उद्यान पवर्तन उत्सवेदी बैंड प्ले कर तमय मेघोल सलसम करगनी कॉन्राड कियन महल मनुष्य मेदुंदन तन डेविड कियन उद्यान बार करवागेम और दिस्वाहकना उद्यान नडत कार्मिक विधि वेडकराने तमन भव इधन दिखवेला जोर्ज के यहलियान किम मेतन डेविड जोर्ज समग कथाकर्मी निन्नवा किम के वर्तमान पेमतावन टॉमट ईर्ष्यावाकन मे सिद्धियान मुखद किम कियाने जोर्ज के एक्स गर्ल फ्रेंड वन निशा इधन टॉम किम वेकन मेतनी अन्नवा टॉम मे उद्यान वेडकरण के विधि तमें अभी पेन्नाने ईलंगट कथावट अलुतिन मेकतुवेने माइकल की पुतकलिया माइकल की आने कथा प्रधान चारीतेवन जोश के ताता इधे जोश तमंगी तातर अमदील कीनवा तमन पवर्तन मे षो बला चल उद्यान इन गीला मेवेदे उद्यान बलागनी तवत्न प्रिशिला उद्यान टापू वैली हिल्स हाई स्कूल के लमन कथाकर्मी निन्नवा ऐप वैली हिल्स हाई स्कूल के एक दशम जान उद्योगवासी उपाधिधारण तम कथावे पेन्नाने वगेम प्रिशिलगैन अमृत विधे कट कथा मेवेदी बेदरमी अनुमा मेवेन ग्रैड्युशन आव हेम वगे चल क्रीडा भुक्ति विधि सतटेमन हिटे हेमदेम सामान विधि सिधुमन तिबुने नमक मे अंतर पीरियन मतपेन बोत कथर स्लैड सेलम करे अनुराग सिद्धवा मेवेला उद्यान अधिकार पोल इतने टवीत उद्यान बारकाबून कॉन्ट्राक्ट की पोल के वीधर काट आई कर्ला नवद तिबुन विधीर हदल दिन की मेदेवल मे विधीर सिद्धवेन टोमसा किमी एन जोश आलू तेक इन तंड इधन जोश की आलू टोम मिथन आने बैंड के वेगट मेवेला जोश तमंग एक्स गर्ल फ्रेंड उदकला तनकटे आनवा ये वगेम अवस्था प्रयोजन का जोश किम तेक एकतुनवा मेवेला जोश की ताता माइकल उद्यान पालिकावन प्रिशिला तेक डिनाइक गनमें इन्े मेदेना कथा विन तेरना प्रिशिला की आने उद्यान आधिकार पोल के पिंदगीला ए वगेम माइकल की आने प्रदेश गोडाक धनवत पुतकले काले मेवीर गेवीगने अनवा किमीसा जोर्ज नवत तमन गेलू तंटे अनवा ऐते मेदेन विधि यालू अंत तेरना दिन मुनहर सिद्धवेलाकेला द ब्लेड्स ग्रूप असू दशक जनप्रिय गीते गायना करना वगेम मेतन हेमोम विनोद वेमन इन्े मेवेला जोर्ज के एक्स गर्ल फ्रेंड किम टॉम प्रसंगे नरबलमा नम जोश की गायने हों बव किम रंग पानवा टोमे ए वगे जोश की तात प्रिशिला प्रसंगे नरदमी निन्नवा मे मोहन वेदी किम तमन रवटला जोश इकट हिटिया के टोम धनवा एवड़ा जोश किम ये वीडियो मेवे चेवेमन तीरने इधन टोम दाकना मे वीडियो मेक दोम गुड़ा तरह वगेम टोम जोश पार दी वेद आवट कड़ावदीला मेदेवल मेम वेनकोट प्रिशिला दनगांड लपेनवा तमन की हस्बैंड कथा मुलिम अपनम एलिस्किन वैली हिल्स स्कूल के शिष्यवा संबंधक तीन वगेला मेवनकोट जोश की ताता माइकल मे उद्यान मिलट गुत्साहकर मेनो इन्े मेघन जोश कियन वेला अवे मेदेवल एलिस् आगन इन्नवा इधन मेदेवल आगन इन एलिस् पोल रुकवा अभी मेवीधन मेदेवल विकुन अनादा नम पोल नमकी अने तमंग आदाय मे उद्यान विकुना किसीम तीरण करगन नहकीला मेवीधी जल उद्यान एक दिन की हेमोम तमंग कामर वाल विवेक गणमन इन्े
නමුත් මේ අඳුරු රාත්‍රියේ ක්‍රිසියා මද්බූත පුද්ගලයෙක් වෝඩර් ස්ලයිඩ් එකක් මැද්දට ඉතා භයානක විදිහට එක් සකුරක හැඩයට බ්ලේඩ් දෙකක් හයි කරනවා. මේ දේ කරන්නේ කවුද කියලා අපිට හිතා ගන්න අමාරුයි. ඊළඟ දවස උදේ මයිකල් උද්‍යානයේ පුරා ඇවිදින්මින් ඉන්නවා. මේ වෙලාවේ කවුදෝ අද්භූත මිනිසෙක් මයිකල්ට වෙඩි තියන්න උත්සාහ කරනවා. කොමුනත් කකුලට වෙඩි වැදුණු මයිකල් මේ පුද්ගලයාගෙන් බේරෙන්න එතන තිබුණු මඩුවක් ඇතුළට බඩගාගෙන යනවා. මේ මඩුව ඇතුළේදී මයිකල්ට දැකින් ලැබෙන්නේ මූවි එකේ මුලින්ම අමානුෂික විදිහට ඝාතනය වුණ සීනි සහ බ්‍රෑඩ්ගේ මනසිරුරු. මේ දේවල් මේ විදිහට සිද්ධ වෙනකොට ටොම්ට දැනගන්න ලැබෙනවා තමන්ගේ ජොබ් එකෙන් තමන්ව අයින් කරලා කියලා. මේ වෙද්දි ජොබ් එක වගේම තමන්ගේ ගර්ල් ෆ්‍රෙන්ඩ්ලත් ටොම්ට නැති වෙලයි තිබුණේ. දහවල් කාලයේ ගෙවිගෙන යනකොට උද්‍යාන පාලක කොන්රාඩ් ජල ක්‍රීඩාවලට හැමදේම සූදානම් කරනවා. නමුත් කිසිම කෙනෙක් දන්නේ නැහැ ස්ලයිඩ් එක ඇතුලේ බ්ලේඩ් සයිකල් තියෙනවා කියලා. මේ අතරතුර ප්‍රිසිලා තවත් බෝයිෆ්‍රෙන්ඩ් කෙනෙක් හොයාගෙනයි ඉන්නේ. ඒ තමයි ජෝෂ්ගේ යාළුවා වුණ ස්ලිම්. හවස් වරුවේ හැමෝම ජල ක්‍රීඩා කරමින් විනෝද වෙන්න තමයි හදන්නේ. කණ්ඩායම් වලට බෙදිලා ජල ක්‍රීඩාවල නිරත වෙන්න කට්ටිය ප්ලෑන් කරනවා. වෝටර් ස්ලයිඩ් එකෙන් වේගයෙන්ම පහළට යන කෙනා තෝරගන්න ජෝෂ් සහ චැට් තරඟ කරන්නයි සූදානම් වෙන්නේ. ජෝෂ්ගේ අනිත් යාළුවා ස්ලිම් තවමත් පේන නම් නැහැ. මෙතනට එන ටොම් හැමෝටම කියනවා තමන් ජොබ් එකෙන් අයින් කරලා කියලා. තමන් තවදුරටත් සේවකයෙක් නොවන නිසා ටොම් තීරණය කරනවා ජල ක්‍රීඩාවල නිරත වෙන්න. නමුත් මෙතන ඉන්න කවුරුත් මේකට කැමති වෙන්නේ නැහැ. ටික වෙලාවක් යනකොට ටොම්ට යම් අමුතු දෙයක් දැනෙනවා. වෝටර් ස්ලයිඩ් එකක ජලය කාන්දු වෙනවා ටොම් දකිනවා. ඒ වගේම ස්ලයිඩ් එක සිදුරු කරලා යම් දෙයක් කරලා තියෙන බව ටොම්ට තේරුම් යනවා. ඉතින් ටොම් ගොඩක් උත්සාහ කරනවා හැමෝම නවත්තන්න. නමුත් අවාසනාවට කිසිම කෙනෙක් ටොම්ට ඇහුම්කම් දෙන්නේ නැහැ. මේ වෙද්දි ප්‍රිසිලා තරඟය ආරම්භ කරන්න තමයි හදන්නේ. නමුත් ටොම් තවමත් උත්සාහ කරමින් ඉන්නවා ස්ලයිඩ්ස් වලට යන එක නවත්තන්න. කොහොම හරි තරඟය ආරම්භ වෙනවා. තරඟය නවත්තන්න හදන ටොම්ටත් ස්ලයිඩ් එකක් ඇතුළට තල්ලු කරමින් තවත් පිරිසක් ස්ලයිඩ් එක දිගේ ලිස්සා යනවා. ස්ලයිඩ් තුනේම පිරිස සෙල්ලම් කරනවා වගේම එක් ස්ලයිඩයකින් වතුරත් එක්කම ලේ ගලාගෙන එනවා හැමෝටම පේනවා. වැඩි වෙලාවක් යන කලින් ස්ලයිඩ් එක ඇතුළට ගියපු අයගේ අත් කකුල් වෙන් වෙලා ගොඩක් භයානක විදිහට පූල් එක ඇතුළට විසික් වෙනවා. මේ වෙදි ටොම් වා ස්ලයිඩ් එක ඇතුළේ හිර වෙලා හිටියේ. එයා ජීවිතේ බේරා ගන්න උත්සාහ කරමින් ඉන්නවා. මේ භයානක දර්ශනය දකිනකොට කොන්රාඩ් ප්‍රිසිලාට දැනුවත් කරන්න උත්සාහ කරනවා උඩින් ස්ලයිඩ් වලට පනින එක නවත්තන්න. නමුත් කොන්රාඩ් කොච්චර උත්සාහ කරත් ප්‍රිසිලා කියනවා වෝකිටෝකි එක ක්ලියර් නැහැ, තමන්ට කිසිම දෙයක් ඇහෙන්නේ නැහැ කියලා. ඒ වගේම ප්‍රිසිලා තමන්ගේ සැමියාවන පෝල්ට ආරාධනා කරනවා ස්ලයිඩ් එකක ගිහින් විනෝද වෙන්න කියලා. අවාසනාවට පොල් තෝරගන්නේ බ්ලේඩ් සයිකල්ල තියෙන වෝටර් ස්ලයිඩ් එක. මේ අතරේ අනතුරුදායක නොවන ස්ලයිඩ් එකකින් පහළට ගිය ජෝෂ් උත්සාහ කරනවා උඩ ඉන්න හැමෝම නවත්තන්න. පහළට ගමන් කරන පොල්වත් බේරගන්න ජෝෂ් උත්සාහ කරනවා. ඉතින් මේ අතරේ බ්ලේඩ් අස්සේ හිර වෙලා හිටපු ටොම්ට තවදුරටත් තමන්ගේ ජීවිතය ආරක්ෂා කරගන්න බැරි වෙනවා. හරිම අවාසනාවන්ත විදිහේ මරණයක් ටොම්ටත් හිමි වෙනවා. තවදුරටත් මේ විදිහේ මරණ බලාපොරොත්තු නොවන කොන්රාඩ් චැට්සා කිම්ට කියනවා මඩුවේ තියෙන ජල පොම්ප වහලා දාන්න කියලා. මෙතනට කියපු කිම්ට සහ චැට් දකින්න ලැබෙන්නේ ජෝෂ්ගේ තාත්තගේ මලසිරුර. ඒ වගේම කිසිම දෙයක් නොදැන පිසිලගේ කීමට විනෝද වෙන්න ගියපු පෝල්ටත් තමන්ගේ ජීවිතය බේරගන්න බැරි වෙනවා. මේ විදිහට සමූල ඝාතනයකින් පස්සේ තමන්ගේ තාත්තගේ ලෝය මුණ ගැහෙන ජෝෂ් යනවා. ඉතින් මෙතෙන්ට ගියපු ජෝෂ්ට අමුතු විදිහ දෙයක් තමයි දැනගන්න ලැබෙන්නේ. තමන්ගේ තාත්තා ඩොලර් මිලියන 20ක ගනුදෙනුවකට අත්සන් කළා වගේම ඒ සියලු මුදල් පෝල්ට තමයි අයිති විය යුත්තේ. ජල උද්‍යානයේ මිලදී ගන්න තමයි මයිකල් මේ මුදල් වෙන් කරලා තියෙන්නේ. ඒ කොහොම වුණත් මේ ඩොලර් මිලියන 20ම ප්‍රිසිලාට තමයි අයිති වෙන්නේ. පෝල් මේ විදි මිය ගිහින් නිසා මේ සියලුම දේවල් ප්‍රිසිලාට අයිති වෙනවා. ඉතින් කතාව අවසානයේ ප්‍රිසිලාගේ සිනහවෙන් අපිට තේරෙනවා මේ සියලුම මිනිමරුම් කරලා තියෙන්නේ ප්‍රිසිල බව. තමන්ගේ උරුමයන් අයිති කර ගැනීමට ඉතාම දරුණු වගේම භයානක විදිහේ සැලැස්මක් තමයි ප්‍රිසිල ක්‍රියාත්මක කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ඇක්වා ස්ලෑෂ් කියන මූවි එක අවසන් වෙන්නේ ප්‍රිසිලට ජයග්‍රහණය හිමි කර දෙමින්. මේ වගේ ත්‍රාසජනක මූවි වගේම සියලුම විදිහේ මූවිස් බලන්න අපිත් එක්ක එකතු වෙන්න ආරාධනා කරනවා.